සියලු දෙනාම පින් දෙනකොට පින් අනුමෝදන් කරනකොට පින් කැපකොට පතුරා පිහිටවා පින් අනුමෝදන් කරනකොට ඔබ සියලු දෙනාම ගාථාවන් ඉගෙනගෙන තියෙනවා. ගාථාවන් කියවනවා. ඔය එත්තාවතා චාම්මේහි සම්බදම් පුඤ්ඤ සම්පදම් එවගම ඉදම් මේ ඥාති ඉදම් වූ ඥාති එවගම වැරදි පස්සේ කාලෙක හදාගත්ත ගාථාවක් වුණත් ආකාසට්ටාච බුම්මට්ටා දේවානාග ඒව මේ පොළොන්නරියුගේදී හදාගත්ත ගාථාවක් ඒකටත් පින් අනුමෝදන් කරන ගාථා. මේ වගේ ඔය ඉත්තාවතා චම්මේහි සම්බදං ඒ වගේම ඉදම් මේ ඥාති ආකාසට්ටාච බුම්මට්ටා තවම ගාථාවන් කීපයක්ම තියෙනවා. මේ ගාථාවක් කියලා අපි පින් දෙන්නේ පින් පවරන්නේ පින් අනුමෝදන් කරන්නේ කොටසකට. මොනවද? අර ඕපපාතිකව උපන් ඥාතීන්ට සහ පරදත්තු උපජීවීන්ට භූතයන්ට පෙරේතයන්ට දෙවිදේවතාවුන්ට රූපී බ්‍රහ්මයන්ට. ඉතින් ඒ අයට ඒ අය මේ ඕපපාතිකව උපන් සියුම් ශරීර ඇති අය. ඔබ ඕලාරික ශරීරයක් ඇති පුද්ගලයෙක් මනුස්සයෙක් හැටියට. එතකොට මනුස්සයෙක් හැටියට ඔබ ඕලාරික ශරීරයක් ඇතිව ඔබ බැරි වෙලාවක් මේ ගාථාවක් කියලා පින් දෙනකොට පින් පවරනකොට පින් අනුමෝදන් කරනකොට ඔබ මෙහෙම ඇඟිලි 10 මෙහෙම අංජලීකරණය කළා මෙන්න මේ වගේ බැඳගෙන පින් ඔය ගාථාව කිව්වොත් කිසිම හරයක් නැහැ, තේරුමක් නැහැ, පින් ගන්න බෑ. ඇයි හේතුව? ඔබ ඕලාරික පුද්ගලයෙක් මනුෂ්‍යයෙක් වුණාම ඔබ මෙහෙම ඇඟිලි 10 මෙහෙම කරපු ගමන්ම ඔබට තේරුම් ගත්තේ නැතුවට ඔබේ ඇඟිලි 10 ගෑස් ලාම්පු 10කින් වගේ කිරණ ශක්තියක් පිට වෙනවා. මේ අද ඕරා මැෂින් එකට තියන්නෙත් මෙහෙම අත. එතකොට ඒ කිරණ තමයි මනින්නේ. ඉතින් ඒක නිසා ඔබ මෙහෙම වඳිනකොට මේ ඔබේ කිරණ ශක්තියක් නිකුත් වෙනවා. ඒ ඔබ ඕලාරික පුද්ගලයෙක් නිසා ඒ ඕලාරික වූ ඔබේ අර අතෙන් ඇඟිලි 10 නිකුත් වෙන මේ ගෑස් ලාම්පු 10ක් වගේ කිරණ ශක්තිය අර සියුම් ශරීර ඇති භූතයන්ට පෙරේතයන්ට දෙවිදේවතාවුන්ට ඥාතීන්ට පරලත් උපජීවීන්ට දරන්න බෑ. ඒ නිසා ඔබ ඒ ඥාතීන්ට පින් දෙනකොට පින් පවරනකොට පින් අනුමෝදන් කරනකොට භූතයන්ට පරලත් උපජීවීන්ට ඥාතීන්ට ඔබ අත මෙන්න මෙහෙම තියාගන්න ඕන. කොහොමද? මෙහෙම නෙමේ මෙහෙම. එතකොට අර ඥාතීන්ට ඔබ අනුමෝදන් කරන පින ගන්න පුළුවන් ලැබෙනවා. ප්‍රතිඵලය හරි. බැරි වෙලාවත් ඔබ මෙහෙම වැඳලා ගාතාව කිව්වොත් ඒකෙන් කාටවත් ඵලයක් නැහැ, ලැබෙන්නේ නැහැ. ඒක දැනගන්න ඕන. ඒකයි දැන් හැබැයි ජීවත් වෙන්නා ඉන්න අම්මට තාත්තට වැඩිහිටියන්ට ගුරුවරුන්ට පන්සලේ ස්වාමීන් වහන්සේට ගුරුවරුන්ට එයාට වැඳලා කතා කරලා එක හරි. හැබැයි අර පරදත් රූප ජීවීන්ට ඥාතීන්ට භූතයන්ට පෙරේතයන්ට දෙවිදේවතාවුන්ට ඔය ගාථාවන් කියනකොට ගාථාවේ තේරුම තියාගන්නත් ඕන, තේරුම දැනගන්නත් ඕන. මේ අපි ඉස්සෙල්ලා එත්තාවතා චම්මේහි සම්බදං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධිය. සම්බදං සම්බන්ධයක් ඇති වූ මේ ණය, සම්පදං පහදා ඉවත් කරන්න, ණය ගන්න දිනුව සබ්බ සම්පත්ති සිද්ධිය සියලු ආකාරයෙන් මේ සම්බන්ධයෙන් බැඳීමෙන් මිදී නිදහස් වෙන. ඒක නිසා සබ්බේ දේවා සබ්බේ භූතා සබ්බේ සත්තා ඒ ඥාතීන්ට පින් දීලා ඊට පස්සේ ඉදම් මේ ඥාති දෙපාරක් කියලා ඉදම් බෝ ඥාතිත් එකපාරක් කියනවා. ඉදම් මේ ඥාති කියන්නේ මට ඥාතීන් වූ ඔබ කියන ගාථාව කියන පුද්ගලයාට ඥාති වූ. ඉදම් වෝ ඥාති කියන්නේ වෙනත් ඥාතීන්ටත් ඉදම් වෝ ඥාති. ඉදම් හෝතු සුඛිතා හොන්තු ඥාති. එහෙම වුණාම මේක අංග සම්පූර්ණයි. සියලු දෙනාට කැපකොට පින් දෙනවා, පින් පවරනවා.
ඒ ගාථාවල් කියනකොට ඔය මුණ ගාථාව කිව්වත් මේ මෙහෙම කරලා පින් බඳින්නේ නැහැ. මෙහෙම කරලා ඒ පින් දෙනකොට නමුත් අර ඉඩම් මේ අර ඉමිනා පුඤ්ඤකම්මේන මාමේ බාල සමාගම ගාථාව කියනකොට ඒක අදිස්ත්‍යානයක්. ඒක එහෙම ප්‍රාර්ථනාවක් නෙමෙයි. ඒක බැලගෙන කිව්වට කමක් නැහැ. ඉතින් ඒක නිසා ඔබ හරියට මේක තේරුම් අරගෙන ඒ අයට කැපකොට පින් අනුමෝදන් කළා. ඔබ ණය මිදි නිදහස් වෙන්නත් ඔබ දෙන පිණෙන් ඒ අයට අර පින් ලබාගෙන අර අනාථ අසරණ තත්වයෙන් ඒ අයව මුදවා නිදහස් කරන්නත් ඔබට පුළුවන් කමක් ලැබෙනවා. ඔබ හරියට පින් දුන්නොත්, පින් පැවරුවොත්, පින් අනුමෝදන් කළොත්. ඉතින් ඒක නිසා මේ නිකන් ගිරව් වගේ කියන්නන් බාලේ මේව කිව්වට හරියන්නේ නැහැ. මේවා තේරුමක් ඇතුව, දැනුමක් ඇතුව, හරයක් අර්ථයක් නිවැරදිව තේරුම් අරගෙන මේ ගාථාවක් වුණත් කියන්න ඕන. අර්ථය දැනගෙන කියනෝ නම් වඩාත් ඒක වැදගත්. ඉතින් ඒක නිසා ඒක ඔබ නිවැරදිව තේරුම් ගන්න ඕන. මේ ණයගන්නුවේ මිදි නිදහස් වෙන්න තමයි මේ සියලුම දේවල් උපකාර වෙන්නේ. ඊළඟට තවත් එක කාරණයක් මේ අවස්ථාවෙන් කියලා අපි ඔබට අවස්ථාව දෙනවා ප්‍රශ්න අහන්න. පැයකමාරක් විතර 11 වෙනිතර වෙනකම් තව එකම පොඩි කාරණයක් කියන්න තියෙනවා. ඔබ මිනිස්සු හැටියට ඔබ සියලු දෙනා ගාවම තියෙනවා මේ කිරණ වලල්ල. මේ මෙතන ඉන්න මේ කුරා කුහුඹියටත්, අර ඉන්න භූතයන්ට, පිරේතයන්ට, දෙවි දේවතාවුන්ට, ඕපාතික සත්තුන්ටත් සියලු දෙනාට කිරණ වලල්ලක් තියෙනවා. ඒ කිරණ වලල්ල මාසසට දකින්න බෑ. හැබැයි හතරවෙනි ඇහැට චතුර්ථ මානව දකින්න පුළුවන්. මාසසට දකින්න බෑ. හැබැයි ඔබ සියලුම දෙනා ගාව මිනිස්සු ඔබේ ප්‍රමාණයට ඔබේ ඕර එකක් කිරණ වලල්ලක් තියෙනවා. ඒ කිරණ වලල්ල ඔබට තේරුම් ගන්න බෑ. ඔබ වටා කිරණ වලල්ලක් තියෙනවා. මේ කිරණ වලල්ල දැන් මේ කිරණ වලල්ල ඇත්ත වශයෙන්ම මේක මොහොතින් මොහොත වෙනස් වෙනවා. ඔබේ සිතේ තියෙන චේතනාව, එහෙම නැත්නම් චෛතසික අණුව, සිතුවිලි පරම්පරාව අණුව, ඒ මේ චේතිත්වා කියන අර සිතුවිලි පරම්පරාව මොහොතින් මොහොත වෙනස් වෙනවා. ඔබ මේ ප්‍රිය මනාප මිහිරි මధుර දෙයකට තණ්හාවක් ඇති වුණොත්, කැමැත්තක් ඇති වුණොත්, චන්ද්‍රාගයක් ඇති වුණොත්, ආදරයක් ඇති වුණොත්, ඒ මොහොතේම ඔබගේ අර කිරණ වලල්ලේ ඇති වෙන වර්ණයක් තද කොළ, හිතාගන්න බැරි තරම් තද කොළ පාටක්, ඒක නිල් පාටට හුරු කොළ පාටක් වගේ. ඒක මේ ඇහින් දකින්න බෑ. අර හතරවෙනි අසත ළමා ඒක දකින්න පුළුවන්. ඒ තද කොළ තියෙන්නේ රාගයක්, කැමැත්තක්, විසම ලෝභයක්, තණ්හාවක්, උපාදානයක් ඇති වුණා. ඒ වගේම ඔබ තව විනාඩියකට පස්සේ තරහක් ආවොත්, වෛරයක් ආවොත්, ක්‍රෝධයක්, ඊර්ෂ්‍යාවක්, පටිගයක් ආවොත්, ඒ කිරණ වලල්ලම එක පාට තද කිලුටු කුණුලේ පාටට හැරෙනවා. ඒ ඕරයකමයි හැරෙන්නේ. ඒ මොහොතෙම එක මොහොතකින් හැරෙනවා, වෙනස් වෙනවා. එනිසා ඔබ තුළ තියෙන්නේ තරහක්, වෛරයක්, ක්‍රෝධයක් නම් ඒ වර්තමාන මොහොත තුළ ඔබේ හිතවිලි පරම්පරාව ඔබේ කිරණ වලල්ල එක පාට තද අඳුරු කුණු කිලුටුලේ පාටට හැරෙනවා. ඒක ධර්මතාවයෙන්ම හැරෙනවා. ඔබේ අර රසායනික සංයෝගයක් ඇතුලේ වුණා, ඒක අනුෝරායකේ වර්ණයක් වෙනස් වෙනවා. ඒ වගේම ඔබ තුළ තියෙන්නේ මෝහයක් නම් අර දෙකේ එකතුව තද කොළ පාටයි, අර තද අඳුරු කිලුටු රතු කිලුටුලේ පාටයි දෙක එකතු වුණාම තදම තද අඳුරු කහපාට වර්ණයක් ඕරාවේ ඇති වෙනවා. අර දෙකේ එකතුව, රාගයේ දේශයේ එකතුව තමයි මෝහය. තද අඳුරු කහපාටක්, ඔය කහ කිලුටු වෙච්ච සිවුරු තියෙන අන්නේ වගේ හිතාගන්න බැරි තරම් කිලුටු කහපාටක් ඒ ඕරැකේ තියෙනවා. එතකොට මේ පෘථග්ජන පුද්ගලයෙකුගේ රාගයේ තියෙන වෙලාවට මේ තද කොළ පාටක්, ද්වේෂයේ තියෙන වෙලාවට අර තද ලේ කුණුලේ කිලුටු පාටක්, මෝහයේ තියෙන වෙලාවට රාගයේ දේශය නිසා මෝහයත් ඇති වෙනවා
ඒ සමගම ඔය කහපාටට වර්ණයක් ඒ කිරණ වලල්ලේ තියෙනවා. යම් කිසි වෙලාවක ඔබ තුල රාගයෙන් දේශයෙන් මෝහෙන් තොර සිතක් නම් දැන් මේ ඉන්න 99%ක්ම වගේ කීප දෙනෙක් ගැර මේ වෙලාවේ තියෙන සුදු කිරණ ශ්වේත සුදු කිරණ වලල්ලක් තියෙනවා. ඒක හොඳයි. ඒ අවස්ථාව බොහොම හොඳයි. මොකද මේ වෙලාවම රාගයෙන් තොර දේශයෙන් තොර මෝහෙන් තොර අවස්ථාවක්. ඒක ඔබේ හිතේ යම් පිරිසිදුවක් ඇති වෙනවා කිරණ බලන්නේ ඒක පෙන්වනවා. ඔබ යම් අවස්ථාවක මේක තේරුම් අරගෙන මේ සමුදය නිරෝධ කරන්නට ඔබට පුළුවන් වුණා නම් බුද්ධ ශක්තියට අනුගත වුණා නම් ඔබ සෝතාපන්න ඵලයට පත් වුණොත් සෝතාපන්න ඵලයට පත් වෙන්න පරතෝගෝෂික ප්‍රත්‍ය ලබන්න ඕන සද්ධා ඉන්ද්‍රිය මතුවෙන්න ඕන බුද්ධ ශක්තියට අනුගත වෙන්න ඕන ඒවා අපි පස්සේ එකින් එක කියා දෙනවා. එහෙම තත්වයකට පත් වෙලා ඔබ සෝතාපන්න ඵලයට පත් වුණොත් ඒ සෝතාපන්න ඵලයට පත් වූ පුද්ගලයාගේ ඒ සෝතාපන්න ඵලයට පත් වූ පුද්ගලයාගේ රාගය දේශය මෝහය එන්න පුළුවන්. එහෙම වුණොත් අර අඳුරු ඕර එකක් තියෙන්නේ ඒ අඳුරු ඕර එකක් නැති වෙලාවට මේ සෝතාපන්න ඵලයට පත් වූ පුද්ගලයාගේ මේ ෂඩ්වර්ණ රශ්මි මාලාවක් හරියට ඉතාම පිරිසිදු ජලබින්දුවකට හොඳ ඉරේලිය වැටුණාම ඒ ජලබින්දුවෙන් නිකුත් වෙන අර කිරණ වලල්ල වගේ ෂඩ්වර්ණ රශ්මි මාලාවක් සෝතාපන්න ඵලයට පත් වූ පුද්ගලයා තුළ එක පාට ක්‍රියාත්මක වෙනවා. හැබැයි ඒ සෝතාපන්න ඵලයට පත් වුණාට ඒ පුද්ගලයා තුළ තාම රාගයේ දේශයෙන් මෝහය තියෙනවා. රාගයෙන් දේශයෙන් මෝහයෙන් කටයුතු කරන්න පටන් ගත්තොත් ඒ සෝතාපන්න ඵලයට පත් වූ පුද්ගලයාගෙත් අර ෂඩ්වර්ණ රශ්මි මාලාව පේඩ් වෙලා ඒක නැති වෙලා අඳුරු වෙලා නැවත අර වර්ණයන් ඇති වෙන්න පුළුවන්. සකදාගාමී මාර්ගයට යනකොට අනාගාමී මාර්ගයට යනකොට මේ සකදාගාමී මාර්ගයනු අනාගාමී මාර්ගයනු දෙකෙන්ම කරන්නේ කාමරාග පටිලික කියන දෙක ඕලාරික වශයෙන් සහ සියුම් වශයෙන් ඉවත් කිරීම. එහෙම ඉවත් කරනකොට අර ෂඩ්වර්ණ රශ්මිමාලාව අර ඕරයකේ අර මේ ඔබේ වටා තියෙන කිරණ වලල්ල බොහොම පිරිසිදුව වෙනස් වෙනවා. ඒක පේඩ් වෙනවා අඩුයි. ඒකේ රාගයේ දේශයේ මෝහය උපදින්නේ නැහැ. උපදිනකොටම සමුදය නිරෝධ කිරීමෙන් ඉවත් කර. ඒකත් තේරෙනවා. ඒකත් පේනවා. අරහත් ඵලයට පත් වුණාම ඒ ෂඩ්වර්ණ රශ්මි මාලාව ආයි කවදක්වත් වෙනස් නොවන ආකාරයට ඕරායකක් හැටියට ඔබ තුළ ක්‍රියාත්මක වෙනවා. මේ ඕරායක මසසින් බලන්න බෑ. මොන ධ්‍යානලාභීකුටවත් මසසින් බලන්න බෑ. හැබැයි මේක දැන් මාන කීපයක් තියෙනවා. ද්විමාන 2 ඩයිමෙන්ෂන්ස්, ත්‍රිමාන 3 ඩයිමෙන්ෂන්ස්, චතුර්ථමාන 4 ඩයිමෙන්ෂන්ස්, පංචමාන ෂඩ්මාන තමයි ලෞතරා බුදු කෙනෙකුට තියෙන්නේ. ෂඩ්මාන ඒකයි අසාධාරණ ඥාන තියෙන්නේ. ඉතින් ඒක නිසා ඒ ෂඩ්මාන තියෙන බුදු පියාණන් වහන්සේ තමයි මේක 6 අසකින් තම කළා. මේ ලෞතරා බුදු කෙනෙක් මේ ධර්මයේ මතු කළා දේශනා කරා. ඉතින් ඒක නිසා අරහත් තත්වයට පත් වෙනකොට චතුර්ථමාන කියන තත්වයකට පත් වෙනවා. ඒ ඕරාව කිරණ ශක්තිය තියෙනවා. ඒක කවදක්වත් වෙනස් වෙන්නේ නැහැ. ඕනෙ කෙනෙකුට ඒක බලන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒක නිසා මේක හොඳට තේරුම් ගන්න ඕනේ. ඔබ සියලු දෙනා ගාබ ඔය අඳුරු කිරණ ශක්තියක් අර තද කොළ පාට, තද කුණුලේ පාට, තද කහ පාට තියෙනවා නම් මේ භූතයෝ පිරේතයෝ අරුමුන් ඔක්කොම ඒ ඕරයකේ කිලුටු අඳුරු ගුහාව තුළට එනවා. ඒවා ඒගොල්ලන්ගේ නිවාස ගෙවල්. ඉතින් ඒක නිසා හැබැයි සුදු කිරණ, ශ්වේත කිරණ අර රශ්මි මාලාවක් තියෙනවනම් ෂඩ්වර්ණ එතෙන්ට භූතය පිරේතය අමනුෂ්‍යෝ කිසිම කෙනෙකුට ලං වෙන්න බෑ. ඒගොල්ලෝ පිච්චෙන සයිස් එකට ඒවා ඒගොල්ලන්ට එන්න බෑ. ඉතින් ඒ නිසා ඔබ දැනගන්න ඕන ඔය අමනුෂ්‍ය බාල වේගවලින්, භූත බල වේගවලින් තව නොයෙකුත් ආකාරයේ බලවේග ඔබ තුළට එන්නේ ලං වෙන්නේ ඔබේ ඕරාවේ වරද. ඔබේ ඕරාව එයාලට නිවාස ගෙවල්. රාගාන්දුර, දේශාන්දුර, මෝහාන්දුර. ඒක නිසා ඔබට පුළුවන්කම තියෙනවා නිවැරදිවත් ප්‍රායෝගිකවත් වර්තමාන මොහොතේ සතරකමඨාන් වඩනම නම් අර ඔබේ ඕරායක මතු කරගන්න, පිරිසිදු කරගන්න. එතකොට ඔබේ ඇතුළාන්තයේ පිරිසිදුයි, ඔබේ ඕරායක පිරිසිදුයි. ඒ අනුව ඔබට කීයටවත්
අමනුෂ්‍ය බලවේග පරදතු ජීවීන් කිසිම කෙනෙක් කිසිම සත්වයක් ඔබට ළඟට එන්න බෑ. ඒ ඇති ගැලපෙන්නේ නැහැ. ඔබ ගාව අඳුර තියෙනවා නම් එතෙන්ට තමා අමනුෂ්‍යත් ඇවිල්ලා ඒවා ඔබේ ඔය ශරීර කූඩුව වට ගෙවලා දාගෙන පදිංචි වෙනවා. එහෙම වෙනවා. ඒක ඇත්ත. ඒ තමයි ඔය නොයෙකුත් බලවේග කියලා තියෙන්නේ. හොඳයි එහෙනම්.